ඔයත් මොනතරම් ලිප් කෙයාර් ප්‍රොඩක්ට්ස් පාවිච්චි කරත් ලිප්ස් වල අව පැහැගැන්වීම් ඉවත් කරගෙන ග්ලොවිං ෆ්‍රෙෂ් ලුක් එකක් අරගන්න බැරි වුණාද? එහෙමනම් ඒකට හේතුව ඔයාලගේ ලිප් වල එකතු වෙලා තියෙන මැරුණු සම එක්ස්ෆෝලියේට් නොකරන එක වෙන්න පුළුවන්. ලිප්ස් වල එකතු වෙලා තියෙන ඩෙඩ් ස්කින් එක්ස්ෆෝලියේට් නොකර ඔයා මොනතරම් හොඳ බ්‍රෑන්ඩ් වල ලිප් කෙයාර් ප්‍රොඩක්ට්ස් පාවිච්චි කරත් ඒ ප්‍රොඩක්ට්ස් වල බෙනිෆිට්ස් ඇචීව් කරගන්න අපහසු වෙනවා. ඉතින් මේ ගැටලුව වලට බෙස්ට්ම සොලියුෂන් එකක් විදිහට සවුත් කොරියන් බ්‍රෑන්ඩ් එකක් වෙන ටොකෝබෝ බ්‍රෑන්ඩ් එකේ එන මේ ලෙමන් ෂුගර් ලිප් මාස්ක් එක ඔයාලා try කරලා බලන්න. මේ ප්‍රොඩක්ට් එක ලිප් ස්ක්‍රබ් එකක් වගේම ඕවර්නයිට් ලිප් මාස්ක් එකක් විදිහටත් පාවිච්චි කරන්න පුළුවන්. මේන් ඇක්ටිව් ඉන්ග්‍රීඩියන්ට් විදිහට sugar, lemon peel oil, olive oil, sea buckthorn oil සහ විටමින් E include වෙලා තියෙනවා. මේ ඇක්ටිව් ඉන්ග්‍රීඩියන්ට් වලින් ඔයාලගේ ලිප්ස් වල එකතු වෙලා තියෙන මැරුණු සම ජෙන්ටල් එක්ස්ෆෝලියේට් කරගන්න, ලිප්ස් ඩ්‍රයි නොවී හයිඩ්‍රේට්ව තියාගන්න, ලිප්ස් වල අව පැහැගැන්වීම් ඉවත් කරගන්න සහ ලිප්ස් වලට සොෆ්ට්, ස්මූත් සහ ග්ලොවිං ලුක් එකක් අරගන්න උදව් වෙනවා. ඔරිජිනල්ම ප්‍රොඩක්ට් එක ඔයාලට අපේ www.libertystore.lk official website එකේ එහෙම නැත්නම් Go City Centre එකේ සෙකන්ඩ් ලෙවල් එකේ තියෙන අපේ ෂොප් එකට විසිට් කරලා පර්චේස් කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ප්‍රොඩක්ට් එක පර්චේස් කරන්න වගේම බෙස්ට්ම රිසල්ට් එකක් ඇචීව් කරගන්න මේ ප්‍රොඩක්ට් එක හරිම විදිහට යූස් කරන විදිහ පිළිබඳ දැනගන්න අපේ හොට්ලයින් නම්බර් එකට කෝල් එකක් හරි WhatsApp customer care service එකට සම්බන්ධ වෙන්න හරිත් පුළුවන්. ඉතින් මේ වගේ ප්‍රොඩක්ට් සම්බන්ධව තවත් වීඩියෝස් බලන්න මතක ඇතුව අපේ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම්ස් ෆලෝ කරලත් තියාගන්න.